ඉතින් මං හිතනවා වෙනද වගේම සතුටින් පරිස්සමට ආදරෙන් ඇති කියලා. නේ ඉතින් අද මගේ vlog එක මං අරගෙන ආවේ online shopping කරන ඔයාලට. ඉතින් ඔයාලා මේ වෙනකොටත් online shopping එක app හරහා කරනවා ඇති. AliExpress, Daraz, Shein මේ වගේ app කොටකින් ඔයාලා මේ වෙනකොටත් online orders කරනවා. ඉතින් අවසර ලංකාවේ ගොඩක් අය කතා වෙන app එකක් තමයි Timu app එක. ඒකේ මගේ පළවෙනි order එක අරගෙන තමයි අද මම මේ වීඩියෝ එක කරන්නේ. ඉතින් මේ වෙනකොටත් ඔයාලා Timu එකේ orders දාලා ඇති. ආපු නැති අයට මේ වීඩියෝ එක ගොඩක් වටේ. ඉතින් මොනවාද බලමු මම Timu එකේ පළවෙනියටම order කරලා ගෙන්න ගත්තේ. තියෙන්නේ මගේ පළවෙනි Timu order එක. බලමු මම මොනවාද order කරලා තියෙන්නේ කියලා. ඉතින් මේ ඕඩර් එක ඇවිල්ලා ටික දවසක් වෙනවා. මම අසනීප වෙලා හිටිය නිසා මට ඉතින් ඕඩර් එක බලන්න බැරි වුණා. ඉතින් මම මේ ඕඩර් එක දැම්මේ පෙබරවාරි පළවෙනිදා දෙවෙනිදා වගේ දවස් 10 7ක් 10ක් අතර කාලෙදී මට මේ Timu ඕඩර් එක ආවා. සාමාන්‍යයෙන් AliExpress එකේ ඕඩර් එකක් දැම්මොත් ලොකු කාලයක් යනවා නේද? ඒ වුණාට Timu එකේ එහෙම නෑ. ඕඩර් එකක් දැම්මොත් ඉක්මනටම එනවා. ඉතින් මේ තියෙන්නේ මං ගත්ත එක අයිටම් එකක්. මේකේ ප්‍රයිස් එක මම මෙතනින් දාන්නම්. විතරම ලිප්ස්ටික් වලට ගොඩක් ආසයි. අපි බලමු කලර්ස් කොහොමද කියලා. සුවඳයි. ඔනේ ලෝබයි. මට ගන්න ලෝබයි යන්නේ. මට මේ අතේ ගන්න බැහැ වුණේ. ලස්සන කලර්ස් ටිකක් මම ඉතින් ඔක්කොම ගන්න නෑ මේ බලන්න. ඉතින් මේ එකක් අපි බලමු තව මොනවද කියලා. මෙන්න මේක ඒකේ මේ ඉස්සෙල්ලම මේ පොඩි ඕඩර් එකක් තමයි දැම්මේ. මේ බලන්න මේකේ කලර්ස් මේකේ ප්‍රයිස් එකත් මෙතනින් දාන්නම්. මේ සුවඳයි. තව මගේ ෆෝන් එකට මම බෑක් කවර් එකක් දැම්මා. මේ තියෙන්නේ බෑක් කවර් එක. ඇත්තටම මම මේකට ආසයි ගොඩක්. මේ මගේ ෆෝන් එකට තමයි මම ගෙන්න ගත්තේ. මම මේ වගේ හරි ඊස්තටික් කලර්ස් වලට ගොඩක් ආසයි. ඉතින් අපි මේක දාලා බලමු. මේකේ ප්‍රයිස් එකත් මම මෙතනින් දාන්නම්. මේ ඕඩර් එක මේ ඇත්තටම මට වැරදිලා මේක. මම මේක කැන්සල් කරන්න ගියෙත් නැහැ. කමක් නැහැ ආපු දෙන් කියලා තියෙන ඇරියා. මේකේ තිබ්බේ මේ අර මග් එකක් එක්ක තමයි මම ඇත්තටම හිතුවේ මේ ප්‍රයිස් එකත් අඩු නිසා මම එච්චර ලොකුට කියවන්න ගියෙත් නැහැ. මම ඉතින් දැම්මා. ලස්සන කලර් එකකුත් තිබ්බේ. බැලින්නම් අනේ ඒකේ මෙන්න මේ ටික විතරයි. මේ කමක් නැහැ මම ඊළඟ පාර ඕඩර් එක දානවා. ඉතින් මේ ටික විතරක් තියාගෙන මට වැඩක් නැහැ නේ. මෙන්න මේක තමයි ඉතින් මට white color shoes එකක් නැතුව හිටියේ.
මම ඉතින් මේක ඕඩර් එක දැම්මා. ඇත්තටම අවුලක් නෑ. මේකේ ප්‍රයිස් එකත් මම මෙතනින් දාන්නම්. මේ බලන්න. ලංකාවෙන් ගන්න ගියා නම් ඇත්තටම ලොකු ගාණක් යනවා. මේ white color shoes ඊටත් වැඩිය මේ ගණනුත් එක්කනේ. ඊකට මම ආසයි. ඒක අඩු ගාණකට හම්බ වුණානේ. ඔන්න ඔහොමයි මගේ පළවෙනි තිමු ඕඩර් එක හරිය. කොහේ කොයි විදියට ඕඩර් එකක් දැම්මත් ඕනිම තැනකදී ෆීඩ්බැක්ස් එහෙම බලලා තමයි අපි ඕඩර් එක දාන්න ඕනි. තිමු එකටත් ඒක අදාළයි. ඉතින් ඔයාලත් බය නැතුව තිමු එකේ ඕඩර් එකක් දාන්න. මට නම් මගේ තිමු ඕඩර් එකේ කිසිම ප්‍රශ්නයක් තිබ්බේ නැහැ. ඔයාලා දැනගන්න ඕනි අනිවාර්යයෙන්ම හොඳ අයිටම් එකක් තෝරලා කරලා බලලා ගන්න. අපිට ෂෙයින් එකේ එහෙම ඕඩර්ස් දාන්න ගියාට පස්සේ අපිට ලොකු ටැක්ස් එකක් යනවානේ. ඉතින් මේකේ ටැක්ස් එකක් නැහැ. ෆ්‍රී ෂිපින්. අඩු කාලෙකදී ගෙන ගන්නත් පුළුවන්. ඉතින් ඔයාලා බය නැතුව ඕඩර් එක දාන්න. මෙන්න මේකයි තිමු එකේ මගේ ඕඩර් එකේ තත්ත්වය. එහෙනම් ඉතින් තවත් අලුත් vlog එකකින් ඉක්මනටම හම්බ වෙනකන් මම ගිහිල්ලා එන්නම්. පරිස්සමට සතුටින් ආදරෙන් ඔයාලා ඉන්න.